මිහිතලය යනු නිහඬව සියලු දෑ විඳතරා ගනිමින් සියලු ජීවීන්ගේ පැවැත්ම වෙනුවෙන් ශක්තිය සපයන පද්ධතියයි. ඒ නිසාවෙන්ම ඇමරිකානු සෙනෙට් සභිකයෙකු සහ පරිසරවේදියෙකු වූ ලෝඩ් නෙල්සන් සහ හාවර්ඩ් විශ්වවිද්‍යාලයේ ක්‍රියාකාරී සනසවි සිස්වෙකු වූ ඩෙනිස් හේස්ගේ ප්‍රධානත්වෙන් ලොව පළමු වරට ජගත් මිහිතල දිනය සමරනු ලැබුවා. ඒ 1977 වර්ෂයේදී. එසේ ආරම්භ කරන ලද ලෝක මිහිතල දිනය වර්තමානයේ දක්වා විවිධ තේමාවන් ඔස්සේ සැමරීම සිදු කරනු ලබනවා. නමුත් එම තේමාවන්හි සැබෑ අර්ථය නිසි අයුරින් ඉටු වී ඇද්ද යන්න ප්‍රශ්නාර්ථයක් වී හමාරයි. එම සියලු තේමාවන් ඉටු වී තිබේ නම් මේ මිහිතලය වර්තමානයේ පවතිනවාට වඩා සුන්දර වන බව නොඅනුමානයි. විවිධ වූ වර්ගයේ හැඩරටා වර්ණමවමින් වර්තමාන පරිසරය ප්ලාස්ටික් ලෝකයක් බවට පත්ව අවසන්. එවැනි පසුබිමක නවීන තාක්ෂණික ශිල්ප ක්‍රම ඔස්සේ පරිසර හිතකාමී නිෂ්පාදන හඳුන්වා දෙමින් මිහිතලයට නැවුම් පියවරක් එක් කරන්නට මෙවර මිහිතල දින සංවිධානය නව මාවතකට අද පිවිසුණා. ඒ ප්ලාස්ටික් වලට එරෙහිව මිහිකතම යන්න තේමා කර ගනිමිනොයි. වර්ෂ 2040 ප්ලාස්ටික් වලින් තොර අනාගත පරපුරක් බිහි කිරීම සඳහා වූ ඔවුන්ගේ වෑයමට දායක වන ලෙස සියත අප ඔබට මතක් කර සිටිනවා. රටේ ලෝකෙ සිදුවන උණුසුම්ව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.